ඒක නෙමෙයි මේ මෙන්න මේ දාර බඩු අම්මෝ. යකෝ නැට්ට රවුම්. මාර නෑ අඳින්නේ. ඔහොම දාන්න ඔහොම දාන්න. ඌ පෙනේ කරන්නේ නැති එකේ. පයන්න තියෙන කොන්දේ. ආ දාන්නෙත් නෑ නේ. ආ. කොහොමද පිඹිල්ල? පොඩ්ඩයි ඒවට. බොහොම අඩි. ඈ? පෙනේ කරනවා බොහොම අඩි. ඔය පෙනේ කරන්නේ නියම පෙනේ ඇත්තේ. දැක්කද? ලස්සනයි පෙනේ. පෙනේ ලස්සනයි නේ. හරි ලස්සනයි. අර ලස්සන එක්කෙනාද මන් දන්නේ නෑ. යන්නේ නෑනේ. අර එහෙම ගහන්නේ නෑ. හ්ම්. මේ එක පාට මූන්ට ආවොත් තමයි බය වෙලා ගහන්නේ. හිමීට ආවට ගහන්නේ නෑ. හරි. එක පාට ආවොත් බය වෙනවා. බලන්නකෝ ඉතින්. අඩි. අතින් දැල්ලුවේ? ඔව්. අඩි පහක් පහ. ඔව් ඔව්. අතට එනවා ටක් ගාලා. දැන් බෑනේ දැල්ලා කිව්වනේ අතට ආපු ගමන් දාලා. කවුද? අපි නම් ඉතින් දාලා කිව්වනේ අතට ආපු ගමන්. ගසලා මේ යකා ගසලා ඉතින්. මගේ ගේ දා පොඩ්ඩේ. මං පැනලා දිව්වා ඔක්කොටම ඉස්සෙල්ලා. සයි ඈ. බෑ අම්මෝ බෑ. මූණ දිහත් බලනවා. අඩි පහකටත් වැඩිද මං දන්නේ. පහ පහමාරක් ඔය තියෙනවා. හරි පහමාරක් විතර තියෙනවා නේ. ඔව්. තුවාලත් වෙලාද නෑ නේ? තුවාල වෙලා නෑ. දැන් ගිහින් කැලේකට නිදහස් කරමු. දිව දාගෙන ඉන්නවා. දිව දාන්න තිබ්බද වටේ. එතන කෙටුණා කොහොමද? ගිය වෙලාවේ. මට ඉතින් මැරෙනවා. ඔව්. මැරෙනවා. ඇයි බය වෙන කාරණේ? එහෙම. ඔය විතරක් නෙවෙයිනේ දැන් මෙයත් බයයි ඌත් බයයි. පත්තරේ ලොකු වතුරේ යනකොට. මග ගියේ නැතුව ඇති. නුවර අල්ලලා බලන්න කැමති කෙනෙක්. දැන් අල්ලලා බලන්න මගේ අත් දෙකේ ෆෝන් එක. මොන වගේද කියලා බලන්න අල්ලලා බලන්න. සත්තා වෙන්න ගියා. ජරාව නෑ. ජරාව නෑ. නෑ. සීතල නේද? සීතලයි. ඇඟ සීතලයි. ප්‍රශ්න ඔරොත්තු දෙන්නේ නෑ පොඩ්ඩක්වත්. අල්ලලා සෑහෙන සීතලක් අල්ලලා බලන්න ඇඟ සීතලයි. දැන් අපිට දාඩිය දාලා එහෙම මහන්සි වෙලා අල්ලද්දි අමාරුයි. අපේ ඇඟේ රස්නේ වැඩිනේ. ආ. මෙයාව අල්ලපු ගමන් මෙයාගේ සීතල වැඩි හින්දා අපේ ඇඟේ රස්නේ ටක් ගාලා දෙනවා අපිට දෂ්ට කරනවා ටක් ගාලා. එතකොට කලබල වෙනවා වැඩි රස්නේ එද්දි අපේ. අනේ. නැත්තම් මැරෙනවා. නැත්තම් මේ කොච්චර පිනක් ඒකට වතුර ගියොත් එහෙම කෙලින්ම පෙන අනේ. ඇඟට යන්නේ. මෙයාට ඉතින් කොච්චර පිනක් එකේම නැත්තම් ඉතින් ගහනවා. මේ ඔක මරන්න පුළුවන්ද කියන්නකෝ? නෑ මේ නෑ. මරන්න පුළුවන්ද කියන්නකෝ? මේ හිටපු එකාගේ. මොකක් වැඩමුළට ගෙනියන් තියෙන වාඩි ඔක බඳුළු මහත්තයා ෆෝන් එකට දාන්න ඕනේ. නෑ බැරි වෙලා බොරු කියන්නේ කිව්වොත් ඔහොම බයිසිකලේ මැද්දෙන් තියාගෙන ගිහිල්ලා අරින්න තියෙන්නේ. කෙල්ලෝ කොහොම 1000ක් විතර දුවනකොට. දාන්නත් බැරි තරම් ලොකුයි නෑ. දැන් දරණ ගහ ගන්නවා නේ. ගානට හදා ගන්න. එයා හදා ගන්න. මේකට තුන් දෙනෙක් දැම්මා. ඔව් ඉඩ තියෙන හොඳට.